අද අපි මේ වීඩියෝ කරා කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඉන්ටර්ප්‍රිටර් සහ කම්පයිලර් ගැන සහ ඒ අතර තියෙන වෙනස ගැන. ඉතින් අපි මුලින්ම දැනගෙන ඉන්න ඕන දෙයක් තමයි අපේ මැෂින් එකට තේරුම් ගන්න පුළුවන් ඉන්නේ එක බිංදුව ඇතුළත් වෙන සංඛ්‍යාව විතරයි. එක බිංදුව ඇතුළත් වෙන ප්‍රෝග්‍රෑම්ස් විතරයි. ඒ කියන්නේ බයිනරි ෆෝමැට් එකේ තියෙන ප්‍රෝග්‍රෑම්ස් විතරයි. හැබැයි අපි සාමාන්‍යයෙන් ප්‍රෝග්‍රෑම් කරන්නේ high level languages වලින්. ඉතින් මේ high level languages වලදී අපි පාවිච්චි කරන්නේ ඉංග්‍රීසි භාෂාවේ තියෙන වචන. ඒ වගේම එක එක සංකේත. මෙන්න මේවා පාවිච්චි කරලා තමයි අපි ප්‍රෝග්‍රෑම්ස් ලියන්නේ. अब मेषीन इकड़ मे दीवा तेरू गंड बे हिंग तम अट कंपाइल के खरी इंटरप्रिटर के खरी ओण वेन्दर कंपाइल के खरा इंटरप्रिटर के खरा अभी पुलवा अभी हाई लेवल लैंग्वेज वाली प्रोग्राम्स मेषीन लैंग्वेज बाबा कन्वर्ट करता बाइनरी फॉर्मेट कन्वर्ट कर इधर अभी हम समहार प्रोग्रामिंग लैंग्वेज समहार हाई लेवल प्रोग्रामिंग लैंग्वेज कंपाइल बेस्ड लैंग्वेज एवगेम समहार इंटरप्रिटेड लैंग्वेज उदाहरण सी सी प्लस प्लस इट वॉस गो मेन मे वे प्रोग्रामिंग लैंग्वेजेस कंपाइल बेस्ड प्रोग्रामिंग लैंग्वेजेस जावा स्क्रिप्ट इट वॉस पीएचपी मेन मे वे लैंग्वेजेस इंटरप्रिटेड लैंग्वेजेस के पड़वा एवगेम समहार प्रोग्रामिंग लैंग्वेजेस तीनवा एवगे कंपाइल सह इंटरप्रिटर मे दिन्न पावित करवा कन्वर्जन प्रोसेस उदाहरण जावा इट वॉस पाइथन मेन मे वे प्रोग्रामिंग लैंग्वेजेस इंटरप्रिटर के पावित करना कंपाइल के पावित करना एक कन्वर्जन प्रोसेस इधर प्रधान विषय मेतनी कथाकार कंपाइल सह इंटरप्रिटर विनस गेम तम जावे प्रोग्रामिंग लैंग्वेजेस ऐमे दिन्न पावित करना अभी कथाकार नोने हर ऐना वीडियो हर इधना मुलिम कथाकर कंपाइल मम मेतन पड़ी उदाहरण सी लैंग्वेज इधन सी लैंग्वेज कंपाइल लैंग्वेज ऐसी मम मे विधि सरल उदाहरण इतना हितंड मे विधि तम अपे को अपे सोर्स को अपे प्रोग्राम कर को प्रोग्राम के नम मम दी तीनवा एग्जांपल डॉट सी इधर अभी डॉट सी की एक्सटेंशन तीन मेक सी वाली लिया सी प्रोग्राम इध मेन मे सोर्स को मेषीन हंधुन गंड बेहिंद अभी मेक कंपाइल के पावित करला मेन मे विधि मेषीन को बट पत्णवा इधर मे मेषीन को बैनरी फॉर्मेट एवगेम मेतन कंपाइल हर अभी वेन सेपरेट फाइल जनरेट कर देनवा एग्जांपल डॉट ईएक्सई की मेक एक्सिक्यूटेबल फाइल अभी मे एक्सिक्यूटेबल फाइल रन करेंगे हेकि तेनवा एवगे मे कंपाइलिंग प्रोसेस कथा कर दी अभी मे संपूर्ण सोर्स को एक पार मे विधि विनम को बट पात करना विनम एक्सिक्यूटेबल फाइल बट पात करना कंपाइल विसी इधन दंग पड़वा मे एक्सिक्यूटेबल फाइल रन कर अरे डॉट सी की अला हदागत सोर्स को नैति उन्ना प्रश्न याकने इधन विधि अभी कंपाइल कर फाइल अभी ओणम वार गाक अरे सोर्स को नैति उन्ना अभी रन क्रीम हेकि आवती है अभी पावित क्रीम हेकि आवती है इधन सी लैंग्वेज की सी प्लस प्लस इट वॉस गो मेन मे वे प्रोग्रामिंग लैंग्वेजेस कंपाइल बेस्ड प्रोग्रामिंग लैंग्वेजेस के अंदर पुड़वा दंग वाले हा बोध कंपाइल के अभी कथाकर अनीताकार इंटरप्रिटर इध इंटरप्रिटर के कथाकर उदाहरण जावा स्क्रिप्ट इधन जावा स्क्रिप्ट के अभी दान इंटरप्रिटर लैंग्वेज यदोट एक मम्मी दी मे तीन सोर्स को यदोट एक एग्जांपल डॉट जेएस के मम्म जावा स्क्रिप्ट फाइल लेकिन तीन इध मेतन जावा स्क्रिप्ट वाले अभी इंटरप्रिटर विधि पावित करना मेन मे विधि वेब ब्राउज इधन अभी वेब ब्राउज अभी मे जावा स्क्रिप्ट फाइल तीन देवल निरूपण करें इधन अभी कथाकर कंपाइल लैंग्वेजेस वाली संपूर्ण विनम सेपरेट फाइल जनरेट करना एक्सिक्यूटेबल फाइल जनरेट करना है भाई मेक दिम करे मे इंटरप्रिटर लैंग्वेज वाली मे आ सोर्स को दिन लाइन के लाइन तम रीड करें इधर लाइन के लाइन रीड करना मम्म मे आगे डिस्प्ले करना एक्सिक्यूट करना इधन एधर तम अभी वेब ब्रउज मे जावा स्क्रिप्ट फाइल लेकिन कंटेंट बलागंड पुड़वांग इधन तो मेतन विनम एक्सिक्यूटेबल फाइल हदनि अभी अनिवार्य मे जे एस फाइल एम सोर्स को अभी आवाश्यनवा एक रन कर हेम अवस्था दिम एवं मित मेद विनस पोड कथा करतेम योड़ अभी कथा कर मे कंपाइल लैंग्वेज विनम सेपरेट फाइल जनरेट करना मे विधि एक्सिक्यूटेबल फाइल जनरेट करना हेब इंटरप्रिटर लैंग्वेज एहम विनम फाइल जनरेट करे इधर कंपाइल करप एक्सिक्यूटेबल फाइल अभी एक बाइनरी फॉर्मेट मशीन को मशीन के तेरू गंड पुलवा इधर कंपाइल करप प्रोग्राम अभी इक्मेंट रन कर गंड पुलवा मगोद मशीन तेरू गंड पुलवा कलीम अब इंटरप्रिटर लैंग्वेजेस वाले अभी हेम वस्ताव ट्रांसलेट करकेम ट्रांसलेट करकर तमाइ एक डिस्प्ले कर गंड पुलवांग एक्सिक्यूट कर गंड पुलवांग
ඉතින් සාපේක්ෂව compile languages speed interpreter language වලට වඩා ඒ වගේම හිතන්නකෝ ඔයා මොකක් හරි project එකක් කරනවා ඒතර ඔයාට ඔයාගේ source code එක කාටවත් නොදී ඉන්න ඕනේ ඒක private විදියට ඔයාට තියා ගන්න ඕනේ ඉතින් ඒ වගේ අවස්ථාවලදීත් අපිට මේ compile language එක පාවිච්චි කරන්න පුළුවන් එතකොට අපි compile කරපු program එක ඒ executable file එක අපිට share කරන්න පුළුවන් එතකොට ඒක කාටවත් තේරුම් ගන්න බෑ මොකද binary format එකේ තියෙන්නේ හැබැයි interpreter language එකකින් අපි ලියපු program එකක් තියෙනවා නම් ඒක වෙන කාට හරි run කරන්න execute කරන්න share කරන්න ඕන නම් අපිට අනිවාර්යයෙන්ම source code එක share කරන්න සිද්ධ වෙනවා හරි ඉතින් මෙන්න මේ වගේ දේවල් ටිකක් තමයි මේ compile සහ interpreter ගැන කතා කරන්න තියෙන්නේ ඉතින් සරලවම මේ දෙකේ වෙන සිද්ධිය ගත්තොත් එහෙම compile language වලදී සම්පූර්ණ source code එක එකපාර machine code එක බවට convert කරනවා හැබැයි මේ interpreter language වලදී අපේ source code එක line by line තමයි මේ machine code එක බවට convert කරන්නේ හරි ඒ වගේම අපි කතා කරා සමහර programming languages තියෙනවා මේ දෙකම පාවිච්චි කරන compile කෙනෙකුත් ඉන්නවා interpreter කෙනෙකුත් ඉන්නවා ඉතින් ඒ වගේ programming language එක තමයි මේ java කියන්නේ ඒ වගේම python මෙන්න මේ වගේ programming languages hybrid programming languages කියලා හඳුන්වනවා ඉතින් අපි උදාහරණයක් විදිහට java language එක ගමු මේ විදිහට එතකොට මම මේ විදිහට example.java කියලා extension එක .java තියෙන විදිහට java file එකක් create කරගෙන තියෙනවා එතකොට මේ තියෙන source code එක ඉතින් මෙතනදී අපි මුලින්ම පාවිච්චි කරනවා compiler කෙනෙක් මෙන්න මේ විදිහට. එතකොට compile වුණාට පස්සේ ලැබෙන code එක අපි කියන එක byte code එක කියලා. ඉතින් java වලදී අපිට ලැබෙන්නේ example.class කියලා file එකක්. එතකොට byte code එක .class කියන extension එක යටතේ තමයි අපිට ලැබෙන්නේ. ඉතින් මේ byte code එක අපිට පුළුවන් interpreter කෙනෙක් පාවිච්චි කරලා machine code එක බවට convert කරන්න. එතකොට මේ byte code එක කියන්නේ අතරම machine code එක නෙමෙයි. ඒක අතරමැදි අවස්ථාවක්. source code එක සහ machine code එක අතර අතරමැදි අවස්ථාවක්. එතකොට මේ compile කරන්නේ අර සම්පූර්ණ source code එක බලලා ඒකේ කිසිම error එකක් නැත්නම් ඒක සම්පූර්ණ byte code එකක් බවට convert කරනවා ඊට පස්සේ byte code එක අපිට පුළුවන් interpreter පාවිච්චි කරලා machine code එක බවට පත් කරන්න. ඉතින් java වලදී අපි මේ interpreter විදිහට පාවිච්චි කරන්නේ java virtual machine එක. එහෙම නැත්නම් අපි කියනවා JVM එක කියලා. ඉතින් ඔයාලට මතකද JavaScript වලදී අපි web browser එක පාවිච්චි කරා. ඉතින් ඒ විදිහම තමයි මෙතනදී java virtual machine එක පාවිච්චි කරනවා interpreter විදිහට. ඒතර web browser එකේදී අපිට බලා ගන්න පුළුවන් ඒක ඇතුලේ content එක එහෙම නැත්නම් ඒක execute වෙද්දී අපිට බලා ගන්න පුළුවන් අපිට display කර ගන්න පුළුවන්. හැබැයි මේ java virtual machine එකේදී අපිට එහෙම හැකියාවක් නැහැ. හැබැයි ඒ සිද්ධිය මත මම මෙතනදී වෙන්නේ. එතකොට interpreter language වලදී සම්පූර්ණ source code එක machine code එක බවට convert උනේ මෙතනදී interpreter පාවිච්චි කරලා byte code එක machine code එක බවට convert වෙන්නේ. හරි. ඉතින් ඒ විදිහට තමයි java මේ දෙකම පාවිච්චි කරන්නේ compiler සහ interpreter. ඉතින් ඊළඟ ප්‍රශ්නේ තමයි ඇයි මේ දෙකම පාවිච්චි කරන්නේ? ඔයාලා දන්නවා compiler language වලදී compiler විතරයි පාවිච්චි කරන්නේ. ඊට පස්සේ interpreter language වලදී interpreter විතරයි පාවිච්චි කරන්නේ. හැබැයි මේ java කියන programming language එක මේ දෙකම පාවිච්චි කරනවා. ඉතින් ඒකේ වාසියක් තියෙනවා. අපි හම් බලමු මොකක්ද ඒ වාසිය කියලා. එතකොට අපි අපහු පියවරක් පිටිපස්සට යමු මේ විදියට. ඉතින් අපි දන්නවා එතකොට මේ example.java කියන java file එක compiler කෙනෙක් පාවිච්චි කරලා අපිට පුළුවන් .class file එකක්. එහෙම නැත්නම් byte code එක බවට පත් කරන්න. ඉතින් ඔයාලා දන්නවා java install කරද්දී අපිට JVM install කරගන්න වෙනවා. java virtual machine එකක් install කරගන්න වෙනවා. ඉතින් ඒ java virtual machine එක අපි install කරන්නේ අපේ operating system එක උඩ. ඉතින් මේ operating system එක උඩ අපිට පුළුවන් මේක run කරන්න මේ byte code එක. ඒ වගේම මේ java වල තියෙන වාසිය තමයි මේ byte code එක අපිට ඕනම operating system එක පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් run කරන්න හැකියාව තියෙනවා. ඒක apple වෙන්න පුළුවන්, ඒ කියන්නේ mac os වෙන්න පුළුවන්, එහෙම නැත්නම් linux වෙන්න පුළුවන්, solaris වෙන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාගේ තියෙන operating system එකට අනුව ඔයාට ඕන operating system එක මේක run කර ගැනීමේ හැකියාව තියෙනවා අපි java වලින් compile කරපු byte code එක. එතකොට ඔයා මොන operating system එක පාවිච්චි කරත් ඔයාට කරන්න ඕනේ ඒ අදාළ operating system එකට අදාළව java virtual machine එකක් එහෙම නැත්නම් jvm එක install කරගන්න එක විතරයි. ඉතින් ඒ විදිහට jvm එක install කරගෙන තියෙනවා නම් ඔයාට මේ .class file එක එහෙම නැත්නම් byte code එක execute කරගැනීමේ හැකියාව තියෙනවා. හැබැයි අපි compile language එකක් ගැන කතා කරොත් උදාහරණයක් විදිහට අපි c language එක ගමු. එතකොට මේ විදිහට executable file එකක් අපිට ලැබෙනවා compile කරාට පස්සේ. මෙන්න මේ executable file එක අපිට run කරන්න පුළුවන් ඔයාගේ operating system එක උඩ විතරයි. ඒ කියන්නේ ඔයා windows වල නම් මේක compile කරේ ඒ windows වල විතරයි මේ විදිහට run කරන්න පුළුවන්. අනිත් ඒවාගේ run කරන්න බෑ. ඒ වගේම තමයි ඔයා මේක run කරේ linux operating system එකක් උඩ කියලා හිතන්නකෝ. එතකොට ඔයාට බෑ මේක windows වල ඒ වගේම mac os වල run කරන්න. මොකද ඒක compile වෙන්නේ ඒ operating system එක උඩ. එතකොට ඔයා ඒ compile කරපු machine code එකට පුළුවන් ඔයාගේ operating system එකත් එක්ක communicate කරන්න විතරයි. අනිත් operating system එක communicate කරන්න හැකියාවක් නැහැ. හැබැයි java වලදී අපි හදාගන්න byte code එකට පුළුවන් java virtual machine එකත් එක්ක communicate කරන්න.
ඉතින් අපි කරන්න ඕනේ අපේ ඔපරේටින් සිස්ටම් එකට අනුව ඒකට Java ඉන්ස්ටෝල් කරගෙන තියෙන්න ඕනේ ඔපරේටින් සිස්ටම් එකට Java ඉන්ස්ටෝල් කරගෙන තියෙන්න ඕනේ එතකොට අපිට Java virtual machine එකක් තියෙනවා ඉතින් මේ virtual machine එක තමයි සිස්ටම් එකත් එක්ක කමියුනිකේට් කරන්නේ එතකොට මේ බයිට් කෝඩ් එකට පුළුවන් ඕනම Java virtual machine එකක් එක්ක ඕනම ඔපරේටින් සිස්ටම් එකක් උඩ තියෙන JVM එකත් එක්ක කමියුනිකේට් කරන්න ඉතින් ඒ හින්දා තමයි Java වලදී අපි කම්පයිල් කරපු අපේ බයිට් කෝඩ් එක ඕනම ඔපරේටින් සිස්ටම් එකක් උඩ රන් කරන්න පුළුවන් වෙන්නේ ඉතින් මෙන්න මේ දේ තමයි අපි Java වල තියෙන portability feature එක කියලා හඳුන්වන්නේ. එතකොට portability කිව්වම අර රැගෙන යන්න පුළුවන් වගේ ගන්නේ. එතකොට ඕනම operating system එකක් උඩ run කරන්න පුළුවන් ඔයාගේ machine එකේදී ඔයා compile කරපු byte code එක. ඉතින් මෙන්න මේ කාරණාව හින්දා තමයි Java ගොඩක් දුරට ජනප්‍රිය වෙලා තියෙන්නේ distributed applications හදන්න. එතකොට distributed application එකක් කිව්වම හිතන්නකෝ network එකක ඇතුළේ කට්ටිය එකතු වෙලා වැඩ කරනවා කියලා. එතකොට මේ build කරන app එකක් ඕනම operating system එකක් උඩ run කරන්න පුළුවන් ඒ network එක ඇතුළේ ඉන්න කට්ටිය මොන operating system එක පාවිච්චි කරත්. ඉතින් මෙන්න මේ වගේ දේවල් කීපයක් තමයි මේ compiler සහ interpreter ගැන කතා කරන්න තියෙන්නේ. එතකොට compiler language වලදී අපේ සම්පූර්ණ source code එක එකපාරම machine code එකට convert කරනවා. එතකොට වෙනම executable file එකක් හැදෙනවා. හැබැයි interpreter language වලදී එහෙම හැදෙන්නේ නැහැ. එතකොට ඒකේ line by line තමයි read කර කර මැෂින් කෝඩ් ඩිබවට කන්වර්ට් කරන්නේ. එතකොට ඒ ගමන් මේක රන් කරනවා. ඒ විදිහට තමයි Java script වලදී වැඩ කරන්නේ. ඒ වගේම සමහරක් ලැන්ග්වේජස් තියෙනවා මේ දෙකම පාවිච්චි කරනවා Java වගේ ලැන්ග්වේජස්. ඉතින් ඒ විදිහටයි දෙකම පාවිච්චි කරන එකේ වාසිය ගැනත් අපි කතා කරා. ඒ හරහා Java වලට ලැබෙනවා portability feature එක. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක හරහා compiler සහ interpreter ගැන හොඳ අවබෝධයක් ලැබෙන්න ඇති කියලා. ඉතින් මේ ගැන මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් පහලින් comment කරන්න. අපි කතා කරමු ඒ ගැන. එහෙනම් තවත් වීඩියෝකින් ඉක්මනටම හම්බෙමු.